දූල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ කංකුම් මැල්ලුමක් හදා ගන්නා විදිය. තාම දූල පුතාලා මාව සප්ලයි කරෙත් නැත්නම් රතු පාට බටන් එක ඔබලා මා සමග එකතු වෙන්න. එතකොට තමයි මම දාන කෑම වට්ටෝරුව ඕගොල්ලොන්ට ඉක්මනට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි එහෙනම් කංකුම් මැල්ලුම හදන්නේ කොහොමද කියලා බලමු. කංකුම් හොඳට සෝදලා මේ ඉදිච්ච කොළ අස් කරලා හීන් වෙන්න ලියාගෙන තියෙන්නේ මේ මැල්ලුම හැදීමට අවශ්‍ය වෙනවා. රසපදමට ලුණු ඕනේ. අබෑට ටිකක් ඕනේ. ගම්මිරිස් තේ හැඳි භාගයයි. කරපුංචා ඉත්තක කරපුංචා. රතු ලුණු ටිකක් ගෙඩි 5-6ක්. අවමිරිස් කරලා තලාගස් සුදු ලුණු මේ පොල් බෑ භාගයක පොල්. දෙහියොස ටිකක්. අපි එනම් සාදා ගන්න ආකාරය බලමු. කංකුම් මැල්ලුමට පොල් දාලා අනා ගන්නවා. පොල් රස පදමට ලුණු ගම්මිරිස් ටික කංකුම් කියන්නේ ගොඩාක් ගුණදායක ආහාරයක්. මම ඊට කලින් කංකුම් බැදුමක් හදන විදිය කියලා දීලා ඇති. ඒ වෙලාවේ කංකුම් ගුණ මොනවටද කියලා දීලා ඇති. ඒක බැලුවේ නැත්නම් තාම ඒකත් බලන්න. අපි දැන් රතු ලුණු සුදු ලුණු ඒවා සියල්ලම ටෙම්පරාදු කරන්න හට්ටියක් ලිපේ තියාගත්තා තෙල් දාලා. දැන් අපේ තෙල් එක නටනවා. අපි අබෑට ටිකක් එකතු කර ගන්නවා තෙල් එකට. සුදු ලුණු දානවා ඊළඟට. රතු ලුණු දැම්ම තෙල් එකට. අවමිරිස් කරපුංච දෙවගේ දානවා. දැන් අපි ටික වෙලාවක් මේක ටෙම්පරාදු කරගන්න. අපි දැන් මේක ටිකක් ටෙම්පරාදු කරලා පොල් ගම්මිරිස් ලුණු සියල්ලම දාලා අනාලා කවලම් කරගත්ත කංකුම් ටික දැන් මේ තෙල් මේවා එකට දානවා. ලුණු අවමිරිස් ටෙම්පරාදු කරා හට්ටියට අපි දැන් කංකුම් ටික දාගත්තා. දැන් කංකුම් මැල්ලුමේ හොඳ සුවඳකුත් එනවා. ඒ නිසා අපි දැන් බා ගන්න. විනාඩියක් විතර තමයි මේ කවලම් කරලා වෙන්නේ. අපි දැන් බානවා. කංකුම් මැල්ලුම බාලා ටිකක් වෙලා යනකොට මෙන්න මෙහෙම දෙහියොස පොඩ්ඩක් දාන්න. දාලා මේ ඇඳි මිචකින් කවලම් කරගන්න. පේනවනේ දැන් කංකුම් මැල්ලුමේ ලස්සන කොහොමද කියලා. දූල පුතාලා දකින්න ඇති මං කංකුම් මැල්ලුමක් සකස් කරගන්න විදිය. දූල පුතාලාත් ඒ විදියට කංකුම් මැල්ලුමක් සකස් කරගන්න. කංකුම් මැල්ලුමක් ඒ විදියට සකස් කරලා කාලා බලලා එහි ඇති දෙගුණ දොස් මාහට කියන්න. මේ වගේ තවත් රසබර කෑම වේලකින් දූල පුතාලා පසුව හමු වෙමු. දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිට.